ස්වාමින් වහන්සේට මුළු හදවතින්ම මහිමය දෙනවා. අද දවසේ දෙවියන් වහන්සේගේ වචනේ සිතුවිල්ල නම් පිළමොන් පොතේ 11 වෙනි පදේ. ඔහු වරක් නුඹට නිස්ප්‍රයෝජනව සිටියේ නමුත් දැන් නුඹටත් මටත් ප්‍රයෝජනව සිටී. බලන්න ඔනිසිමස් කියන මේ පුද්ගලයා නිස්ප්‍රයෝජනව සිටියේ මිනිස්සෙක්. යම් කාරණයක් නිසා ඔහු සිරගෙදරදී පාවුල්ට මුණ ගැසෙනවා. එතනදී ස්වාමින් වහන්සේව අදහමින් දෙවදරුවෙක් වෙලා ස්වාමින් වහන්සේව අඳුනගෙන ඔහු වෙනස් වෙනවා. පාවුල්තුමා පිළමොන්ට ලියන ලිපියේ සඳහන් කරනවා ඔහු වරක් නුඹටත් මටත් නිස්ප්‍රයෝජනව සිටියේ නමුත් නේද දැන් ප්‍රයෝජනයක් ඇති මිනිස්සෙක්. ඔහු ආවහම පිළිගන්න පිළමොන් තමයි මේ ඔනිසිමස් කියන මිනිස්සයා අයිති. දැන් ඔහු වහලෙක් නෙවෙයි. දැන් දෙවියන් වහන්සේගේ දරුවෙක්. දැන් ඔහු නිස්ප්‍රයෝජන මිනිසෙක් නෙවෙයි. දැන් ප්‍රයෝජනයක් ඇති මිනිසෙක්. ස්වාමින් වහන්සේට ස්තුති. අපේ ජීවිතත් එහෙමයි. කාලයක් වර්ධ කරමින් නිවසටත් රටටත් සමාජයටත් බරක්ව සිටිය අපේ ජීවිත ස්වාමින් වහන්සේ වෙනස් කරලා උන්වහන්සේ පවිත්‍ර කරලා අපට දුන්න මේ ලස්සන ජීවිතේ නිසා ස්තුතියි. ඒ ප්‍රයෝජනයක්ව සිටියේ නැති අපි ස්වාමින් වහන්සේ අපිව ප්‍රයෝජනයක් ඇති මිනිස්යෝ බවට පත් කළා තියෙනවා. ඉතින් අද දවසේ මේ ඔනිසිමස් වගේම අදත් ස්වාමින් වහන්සේ එවැනි නිස්ප්‍රයෝජන මිනිස්සු ස්වාමින් වහන්සේට පුළුවන් ප්‍රයෝජනයක් ඇති වැඩදායක මිනිස්සු කරන්න. ඉතින් අද දවසේත් ස්වාමින් වහන්සේට ස්තුති. එවැනි අය වෙන පිණිස ස්වාමින් වහන්සේගේ කරුණාව, එවැනි අය වෙන පිණිස ස්වාමින් වහන්සේ එවැනි අය ඒ සත්‍යතාවයේ කියලා දෙන ජීවිතවලට මුණ ගැසි ප්‍රයෝජනයක් බවට පරිවර්තනය වෙන මිනිසයන් වෙන්න ස්වාමින් වහන්සේගේ කරුණාව මඟ පෙන්වීම අද දවසේ තිල්ලමින් ප්‍රාර්ථනා කරනවා, යාඥා කරනවා. ස්තුති ස්වාමින් වහන්සේට. යේසු පිහිටයි.